Well, good evening, everyone. We are going to start our simple and practical English lesson, which is very useful for you for your day-to-day users. ඔබේ එදිනෙදා ජීවිතයේ භාවිතයන් සඳහා ප්‍රයෝජනවත් වන ඉතාමත් සරල සහ ප්‍රායෝගිකම ඉංග්‍රීසි පාඩම් පෙළක තවත් අදියරකටයි මේ අප සූදානම් වන්නේ. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා as soon as fast as යන ආදී වශයෙන් as කියන වචනය දෙපැත්තට යෙදෙන නාම විශේෂණ පදයක් මැද්දට යෙදෙන භාවිතය පිළිබඳව. මම මේ භාවිතයේ යොදන ආකාරය පිළිබඳව අදහසක් ඔබට ආරම්භයේදීම දීලායි මේ පටන් ගන්න. දැන් as soon as කියනකොට as කියන වචනය දෙපැත්තට එනවා මැද්දට නාම විශේෂණයක් එනවා. මෙන්න මේ තරම් වේගයෙන් මේ හා සමාන වේගයකින් කියලා සමාන කිරීමක් තමයි මෙතනදී අපි කරන්නේ. as soon as possible as soon as possible කියලා කිව්වොත් මේකේ අදහස වෙන්නේ පුළුවන් තරම් ඉක්මනට. possible කියන්නේ පුළුවන් කියන එක. පුළුවන් තරම් ඉක්මනට. දැන් ඔබට අවශ්‍ය නම් පුළුවන් as soon as possible කියනවා වෙනුවට මේ as soon as කියන ප්‍රකාශයට පසුව කෙටි වැකියක් යොදන්න. As soon as possible. As soon as possible. As soon as possible. As soon as you can. As soon as you can කියන්නේ ඔබට පුළුවන් තරම් ඉක්මනින්. As soon as you can. As soon as you can. As soon as you can. As soon as I can. මට පුළුවන් තරම් ඉක්මනින්. මේ විදිහට as soon as කියන භාවිතයට පසුව කෙටි වැකියක් යොදන්නත් පුළුවන්කම තියෙනවා. As soon as I can. As soon as I can. As soon as I can. ඉතින් හොඳට මතක තියාගන්න soon කියන්නේ ඉක්මනින් කියන එක. මෙන්න මේ තරම් ඉක්මනින් කියලා තව වචනයක් ඒකට බද්ධ කරන්න ඕනේ. පුළුවන් තරම් ඉක්මනින්. දැන් මේක සාර්ථක අදහසක් බවට පත් කරන්න අපිට පුළුවන්. අපි කෙනෙකුට කියනවා please finish it as soon as possible. මේක විධානයක්. පුළුවන් තරම් ඉක්මනින් මේක අවසන් කරන්න. නැත්නම් අපිට කියන්න පුළුවන් please finish it as soon as you can. ඔබට පුළුවන් තරම් ඉක්මනින් මේක අවසන් කරන්න. දැන් මේ as soon as කියන කොටස ඉස්සෙල්ලාම නිර්මාණය කරගන්න ඕනේ. දැන් මේක හරියට දන්නේ නැති අය ඉගෙන ගන්න ඕනේ අද අදියර දෙකකට නැත්නම් කොටස් දෙකකට තමයි මේක ඔයා නිර්මාණය කරගන්න. ඉස්සෙල්ලාම අර as දෙපැත්තට දාලා මැද්දට නාම විශේෂණය දාලා හදා ගන්න ඕනේ මේ භාවිතය. දැන් නාම විශේෂණ තුනක් මම කියන්නම් ඔයාට. දැන් soon කියන්නේ නාම විශේෂණයක්. fast කියන්නේ නාම විශේෂණයක්. slow කියන්නේ නාම විශේෂණයක්. adjectives කියලා කියනවා. as fast as lightning කියලා. as fast as lightning. ඒ කියන්නේ අකුණක තරම් වේගයෙන්. as fast as lightning. as fast as lightning. L-I-G-H-T-N-I-N-G. L-I-G-H-T-N-I-N-G. lightning. එතකොට lightning කියන්නේ අකුණු සැරය. අකුණු සැරයක් හා සමාන වේගයකින් කියන එක තමයි එතනදී අදහස වෙන්නේ lightning කියනකොට. lightning කියන එකෙන් අදහස් වෙන්නේ මොකද්ද? අකුණු සැරය. ඒක ගොඩක් වේගවත් නේද? ඔව්. එතකොට ඒ හා සමාන වේගයකින් කියලා කියන්න අපි යොදනවා as fast as lightning කියලා. as fast as lightning. දැන් ඔබට පුළුවන් කියන්න as slow as කියලා ඒ වගේම තවත් ප්‍රකාශයක්. මෙන්න මේ තරම් සෙමින් කියලා. slow කියන්නේ හිමින් කියන එක. ගොළු බෙල්ලෙක් තරම් සෙමින්. ඔබට ඕන නම් යම්කිසි දෙයක් සම්බන්ධ කරන්නත් පුළුවන්. නැත්නම් සතෙක් වගේ සම්බන්ධ කරලා කියන්නත් පුළුවන් මෙන්න මෙයා තරම් සෙමින්. එතකොට දැන් ඉස්සෙල්ලාම ඔබ කරන්නේ as slow as කියලා ලියා ගන්න ඕනේ ඒ කොටස. දැන් කාටද සමාන කරන්නේ? ගොළු බෙල්ලට. ගොළු බෙල්ලට අපි කියනවා snail කියලා. එතකොට as slow as a
ස්නේල් කියලා ප්‍රකාශයක් එනවා. පුළු බෙල්ලෙක් තරම් සෙමෙන් කියලා තමයි එතකොට අදහස එන්නේ. දැන් ප්‍රකාශ තුනක් අපිට ලැබිලා තියෙනවා. පුළුවන් තරම් ඉක්මනින්. as soon as possible. ඒ වගේම අපි කියනවා මේ විදුලිය තරම් වේගයෙන්. as fast as lightning. ඒ වගේම ඔබට කියන්න පුළුවන් as slow as. මෙන්න මේ තරම් සෙමින් කියලා කියන්න. as slow as a snail. දැන් මේක සම්පූර්ණ වාක්‍යයක් නෙවෙයි, මේක වාක්‍ය භාගයක්. දැන් මේක සම්පූර්ණ වාක්‍යයක් බවට පත් කරන්න ඔබ මොකද කරන්න ඕනේ? තවත් අදහසක් මේකට එකතු කරන්න ඕනේ. දැන් අපිට පුළුවන් කෙනෙකුට පොරොන්දුවක් දෙන්න නැත්නම් කියන්න මට පුළුවන් ඒක කරන්න I can do it as soon as possible. නැත්නම් කෙනෙක්ගෙන් අපි ඉල්ලීමක් කරනවා, ප්‍රශ්නයක් අහනවා, ඔයාට පුළුවන් ද ඒක කරන්න පුළුවන් තරම් ඉක්මනින්. Can you do it as soon as possible? Can you do it as soon as possible? as soon as කියලා එතෙන්ට පස්සේ තව වචනයක් බද්ධ කරන්න ඕනේ. පුළුවන් තරම් ඉක්මනට as soon as possible. දැන් ගෑනු ළමයෙක් ඉන්නවා, එයා හරිම සෙමින් වැඩ කරන්නේ. ඉතින් වාක්‍යයක් පටන් ගන්නවා අපි she is කියලා. ඉංග්‍රීසි භාෂාවේ is කියන වචනයෙන් අපි කරන්නේ සමාන කරන එක. අයව සමාන කරන්න ඕන නම් තව දෙයකට මැද්දට is කියන වචනය දානවා. දැන් ඇය හෙදියක් කියලා. දැන් ඇයයි හෙදියයි දෙන්නම එක්කෙනයි සමානයි. එතකොට කොහොමද සම්බන්ධ කරන්නේ? she is a nurse. එකම කෙනා නම් දෙපැත්තෙම ඉන්නේ. සමාන කරන්න තමයි is දාන්නේ. දැන් ඇය ගැන වාක්‍යයක් හදන්න ඔබ කියනවා she is a nurse. ඇය හෙදියක්. ඇය ඩොක්ටර් කෙනෙක් නම් එතකොට ඇයයි ඩොක්ටරයි දෙන්නම එක්කෙනයි. එහෙමනම් මැද්දට is දානවා. she is a doctor. දැන් ඇයයි මේ ගොළු බෙල්ලෙක් වගේ හිමින් යන කෙනයි ඒ ලක්ෂණයයි දෙකම සමානයි. ඇයයි මේ අපි කියන ගොළු බෙල්ලෙක් වගේ සෙමින් යන ලක්ෂණයයි සමානයි. ඇය ඒ වගේ. එහෙනම් මැද්දට මොකද්ද දාන වචනය? is. එතකොට අපි කියනවා she is කියලා අර දැන් අපි ඉස්සෙල්ලා නිර්මාණය කරගත්ත නේද ප්‍රකාශයක්. as slow as කියලා. as slow as. අන්න ඒ ප්‍රකාශය මෙතෙන්ට දැම්මහම වාක්‍යයක් හැදෙනවා. she is as slow as a snail. as quick as a deer. මුවෙක් වගේ quick. දැන් මුවා හිටපු ගමන් මෙහෙම කරනකොට දුවනවා. අතුරුදහන් වෙනවා. as quick as a deer. deer කියන්නේ මුවා. D-E-E-R. දැන් ඔහු කියලා පටන් ගත්තොත් මේ ඔහුව සමාන කරන්න ඕන නම් තවත් දෙයකට. දැන් ඔහුයි අපි හිතමු ඩොක්ටරයි. එතකොට ඔහුම තමයි ඩොක්ටර් තමයි ඔහු. දැන් මේ දෙක සමානයිනේ. මැද්දට දාන්නේ මොකද්ද? is. he is a doctor. දැන් සමහරු ඉන්න පුළුවන් මේ විදුලිය වගේ වේගෙන් දුවන. එතකොට අපි කියනවා he is කියලා අර දැන් එයාගේ ලක්ෂණයක් නේ අර මේ විදුලි සැරය වගේ අකුණු සැරය වගේ වේගයෙන් දුවන එක. එතකොට ඔහුගේ වේගය සමාන කරලා පෙන්වන්න අපි වාක්‍යයක් නිර්මාණය කරනකොට he කියලා පටන් අරන් දැන් සමාන කිරීමට තමයි මේ is කියන වචනේ යොදන්නේ. දැන් ඔහු සමාන මොකකටද? ඒ ප්‍රකාශය මෙතෙන්ට අපි දානවා. ඔහු සමානයි මෙන්න මේ වගේ දෙයකට. මොහොකටද ඔහු සමාන? ලයිට්නින් එකකට සමානයි. ලයිට්නින් කියලා කියන්නේ විදුලි සැරය. විදුලි සැරයට ඔහු සමානයි කියලා තමයි මෙතනදී අපි කතා කරන්නේ. එතකොට he is as fast as. මෙන්න මේ තරම් වේගවත්. he is as fast as lightning. කියලා ඔබට කියන්න පුළුවන්කම තියෙනවා. he is as fast as lightning. එතකොට මේ as fast as lightning කියන ප්‍රකාශයේ මුලට ඔයා
he is කියලා දාන්න ඕනේ. විදුලිය වගේ වේගවත් කියන එක තමයි ඒ කියන්නේ. එතකොට දැන් දැක්කද අදියර දෙකකට මේ ප්‍රකාශය නිර්මාණය කරගන්න ආකාරය? දැන් අපිට කියන්න පුළුවන් කැලේ ඉන්න වේගවත්ම සතා චීටා. Cheetah is as fast as lightning. එතකොට මේකේ චීටාව අපි සමාන කරනවා අර වේගයෙන් දුවන ලක්ෂණයට, වේගවත් බව තියෙන විදුලි සැරයට, අකුණු සැරයට සමාන කරනවා. Cheetah is as fast as lightning. සිංහෙක් වගේ නිර්භීතයි. As brave as a lion. එතකොට as brave as a lion කියන ප්‍රකාශය දැන් සමාන කරනවා ඔහුට. ඔහු ගාව ඒ ගුණය තියෙනවා. ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයක් හදනකොට දැන් වාක්‍ය දෙපැත්ත සමාන කරන්න නම් මැද්දට is දාන්න. is දාගන්න ඕනේ. මැද්දට is am දාන්නේ සමාන කරන්න. am is are. ඒක වචනයට is, බහු වචනයට are. I සමග am. ඉතින් දැන් සමාන කරන්න is දාන. ඔහු සමානයි මෙන්න මේ ගුණය තියෙන කෙනෙකුට. He is කියලා අර අපි හදාගත්ත 3-5 ටික එතෙන්ට දානවා. එතකොට හොද්ද හැදිලා. කොහොමද කියන්නේ? He is as brave as a lion. මේ පාඩම හිමින් බලන්න. ඔයාලට එතකොට තේරුම් ගන්න පුළුවන් මොකද්ද මේ as කතාව. එතකොට as දෙපැත්තට දාලා මැද්දට දාන්නේ මොකද්ද? නාම විශේෂණ. adjectives. එතකොට නිර්භීතයි කියන්නේ නාම විශේෂණයක්. brave. fast කියන්නේ නාම විශේෂණයක්. ඒ වගේම slow කියන්නේ adjective එකක්, නාම විශේෂණයක්. as innocent as. the innocent කියන්නේ විශේෂණ පදයක්. අහිංසකයි. එතකොට as innocent as කියලා ඊට පස්සේ දැන් කවුරු වගේ අහිංසකයිද කියලා තව වචනයක් දාගන්නවා. ඒක තමයි පළවෙනි පියවර, first step එක. as innocent as a deer. deer කියන්නේ මුවා. මුවෙක් වගේ අහිංසකයි. දැන් ඒක සමාන කරනවා ඇයට. දැන් ඇය ළඟ තමයි මේ ගුණය තියෙන්නේ. දැන් මේ දෙක සමාන කරන්න ඉංග්‍රීසි භාෂාවේ දෙපැත්තේ තියෙන වචන දෙක සමාන කරන්න මැද්දට දාන ආධාරකය තමයි is. She is as innocent as a deer. ඇය මුවෙක් වගේ අහිංසකයි. සමුගන්නයි සූදානම් වෙන්නේ. පාසල් දරුවන්ටත් වැඩිහිටියන්ටත් අපේ ඔන්ලයින් පන්ති තියෙනවා. මේ වීඩියෝ එක පහළ ඇති නිල් පාට ලින්ක් එකක් ක්ලික් කරලා ජොයින් වෙන්න. අපි විස්තරය වන්නම්. Wish you all the best.